දික්කසාදයට ආවේනික සුවඳක් තියෙනවා කියලා කිව්වොත් ඔබ විශ්වාස කරනවද? මේ කියන්නේ යන්නේ දික්කසාදයට සුවඳක් දීපු සුරූපී තරුණියක් ගැන. මේ ෂෙයිකා මෙහාරා කුමරිය එක්සත් අරාබි එමිල් රාජ්‍යයේ උපජනාධිපති අග්‍රාමාත්‍ය වගේම ඩුබායි පාලක අති උතුම් ෂෙයික් මොහොමඩ් බීන් රෂීඩ් අල් මක්ටූම්ගේ දියණිය තමයි ඇය. මෙහාරා කුමරියගේ විවාහ මංගල්‍යය පසුගිය වසරේ අප්‍රේල් මාසයේදී උත්කර්ෂවත් අයුරින් පැවැත්වුණා. හැබැයි අවුරුද්දක් ගත වෙලා ටික කාලයකදී මේ විවාහය දෙදරා යන්නේ ඊට මාස දෙකකට පෙර ඔවුන්ගේ කුළුණුල් දරුවාද ඉපදී සිටියදීමයි. කොහොම වුණත් මේ දික්කසාදයෙන් පස්සේ මෙහාරා ඩිවෝස් කියලා තමන්ගේම සුවඳ පිළවුන් සන්නාමයක් වෙළඳපොළට හඳුන්වා දෙනවා. තමන්ගේ ඉන්ස්ටග්‍රෑම් පිටුවේ සටහනක් තියපු ඇය කියලා තිබ්බේ මේ යුගයේ කාන්තාවන් අලුත් ව්‍යාපාර අරඹනවා මිසක් අඬන්නේ නෑ කියලා. ඒ විතරක් නෙවෙයි, ඒ සුවඳ විලවුන්වල සුවඳ නිදහසේ සුවඳට සමානයි කියලත් ඇය කියලා තිබුණා. මෙහාරාගේ දික්කසාදය නමින් සුවඳ විලවුන් වර්ගයක් එළිදැක්වීමේ පුවතට සමාජ මාධ්‍ය තුළ බොහෝ කාන්තාවන් සිය ප්‍රතිචාර පළ කරලා තිබුණා.